එකේ DBMS question set 26 එකත් එක්ක හරි අපි බලමු අද අපිට ලැබෙන ප්‍රශ්න මොනවද කියලා. පළවෙනි ප්‍රශ්නේ ඉතින් ලැබිලා තියෙන්නේ find the sum of the marks obtained by Amanda Moses in all the subjects of the first term. හරි අපිට මේ ප්‍රශ්න සෙට් එකේම තියෙන්නේ එකතුවක් එහෙම නැත්නම් සම්මයක් පිළිබඳ query ලියන්න. හරි අපි බලමු පළවෙනි ප්‍රශ්නෙට කොහොමද query එක ලියන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි පළවෙනි ප්‍රශ්නෙට query එක ලියන්නේ. ඔන්න අපේ අලුත් keyword එක sum. මේකෙන් පුළුවන් මොනවා හරි වටිනාකම කිහිපයක එකතුවක් ලබා ගන්න. හරි ඔන්න මට එකතු කරන්න ඕන mark වල එකතුවනේ. ඒක නිසා මම අපේ table එකෙන් mark කියන column එක ගත්තා. ඊට පස්සේ මොකක්ද table එක සහ මම join කරා table ටික. මොකද මම එකතු කරන්න ඕන අමන්ද කියන නමින් ඉන්න කෙනාගේ සහ පළවෙනි ටර්ම් එකේ ලකුණු. හරි ඔන්න එහෙනම් මම query කරනවා. හරි ඔන්න අපිට අමන්ද මොසස්ගේ ලකුණු ටික. හරි ඔන්න ඔය විදිහට තමයි පළවෙනි question එකට query එක ලියන්නේ. හරි අපි බලමු දෙවෙනි ප්‍රශ්නේ මොකක්ද කියන්නේ කියලා. දෙවෙනි ප්‍රශ්නේ කියන්නේ what is the sum of marks obtained නිසංසලා වික්‍රමනායක student studying in class A and B all subject in the second term. second term එකේදී ගොඩාක් පන්ති ඉන්න නිසංසලා වික්‍රමනායකගේ ලකුණු වල එකතු වෙන තමයි තියෙන්නේ. හරි ඔන්න ආවා අපේ query එක. මෙහෙමයි query එකට යන්න තියෙන අපිට ඕන mark වල එකතුව table එක මේක තමයි. ඊට පස්සේ අපිට ඕන නිසංසලා වික්‍රමනායක කියන කෙනා. ඒ කියන්නේ නමක්. කියන අපි මේක ස්ටුඩන්ට් ටේබල් එක ජොයින් කරනවා සහ ටර්ම් එක සෙකන්ඩ් ටර්ම් එක පන්තිය තමයි 11B කියන්නේ ක්ලාස් ස්ටුඩන්ට් ටර්ම් කියන තුනම එකතු වෙලා තමයි මෙන්න මේ query එක හැදෙන්න ඕන. ඊට පස්සේ මම මේ ජොයින් query ටික පාවිච්චි කරලා මම මෙන්න මේ ඉතුරු ටේබල්ස් අතර අපේ ස්ටුඩන්ට් exam mark record කියන ටේබල් එකට ජොයින් කරමු. හරි අපි බලමු මෙයාගේ ලකුණු වල එකතුව. ඔන්න ලකුණු වල එකතුව 248.56. හරි ඔන්න ඔය විදිහට තමයි දෙවෙනි question එකට උත්තර ලැබෙන්නේ. අපි බලමු third question එකට කොහොමද query එක ලියන්නේ කියලා. third question එකේ තියෙන find the sum of marks obtained by සජිත්‍ර වික්‍රමසිංහ. එයාගේ index number එක තියෙනවා STU_003 in mathematics and science in the first term. පළවෙනි වාරේදී science සහ mathematics වලට student STU_003 ලබාගෙන තියෙන ලකුණු ගාන හොයන්න තමයි තියෙන්නේ. ඔන්න විදිහට තමයි ඒකේ query එක එන්නේ. query එක ඇවිල්ලා mark ගන්න එකතු කරන්න table එක තමයි student mark exam mark record. ඊට පස්සේ අපි හොයන්න ඕන subject tag සහ index numbering සහ term එකෙන් තමයි හොයන්න ඕන. ඒ නිසා මම මේ table තුන අපේ table එකට join කරගත්තා. ඊට පස්සේ condition එක විදිහට STU_003 ඊට පස්සේ subject name එක මෙතන විශේෂ වැඩක් තියෙනවා. අපිට ඕන mathematics සහ science කියන දෙකම. ඒ නිසා අපිට පුළුවන් මේ විදිහට දාන්න in brackets ඇතුලේ mathematics science කියන එක දාලා අපේ term එක තමයි exam term.term name first term. හරි අපි බලමු මෙටි එකතුව 101.74. හරි ඔන්න විදිහට තමයි third question එකට answer query එක ලියන්නේ. හරි අපි බලමු එතකොට අපේ fourth question එක විදිහට මොකක්ද දීලා තියෙන්නේ කියලා. fourth question එක දීලා තියෙන find the sum of the mark obtained by all students of class 11B in the subject of mathematics. second term එකේදී 11B පන්ති ළමයි mathematics subject එක ගත්ත ලකුණු එකතු ගන්න තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි query එක එන්නේ. marks ගන්න එකතු කරන්න. ඒ කියන්නේ sum එක ගන්න marks වල from මෙන්න මේ table එකකින් අපිට ඕන 11B mathematics සහ term කියන තුනින්ම filter කරලා තමයි කියන condition එක අරගෙන තමයි අපිට මේක ගන්න ඕනේ. ඒ නිසා අපි කරේ මෙන්න මේ විදිහට අපේ table එකට මෙන්න මේ table ටික ඔක්කොම join කරගත්තා. හරි අපි බලමු. ඔන්න ආවා එකතුව mathematics වලට 11B පන්ති ළමයි second term එක ගත්ත marks වල එකතුව තමයි 301.06.
ඔන්න ඔය විදිහට තමයි question set 26 එකට query answers ලැබෙන්නේ. හරි අපි එහෙනම් question set 26 එකෙන් හම්බෙමු. Thank you.